ප්‍රචාරය මේගොල්ලෝ දුවන්නේ ප්‍රචාරයෙන්නේ ඔක්කොම ප්‍රචාරය අය තමුන්නාදල දැක්කේ නේද සේලයින් කම්පැනි එක හදනවා කියන්නේ එහෙම සේලයින් නැද තෑගිද මේ අවුරුද්දේ මම සේලයින් එක පටන් ගත්තේ දැන් අවුරුදු 2017 පටන් ගත්ත එක තමයි දැන් ඉවර කරන්න යන්නේ හරි එහෙම නැතුව මේ සේලයින් මාදන්න බෑ ලංකාවේ මුළු ඉතිහාසෙටම සේලයින් කම්පැනියක් හැදුවේ නෑ බිලියන ගාණක් අපි සේලයින් ගේනවා පිට රටේ හරිද එතකොට දැන් එයා කිව්වා දැන් බලන්න කියපු ඒවා राज्य औषध नीतिगत निष्पादन नीतिगत संस्थावे फ्लैट टीवी के पेनो अभी अलुते अलुत्म औषधे कभी निष्पादने करा मेघ लंका पलवीन सर मुका दी दैम मेके तीन उपकरण वाले कैपासीटी का तीन बिलियन हतरा नहीं हदाने पुलवा बिलियन हतर टोडा एक लक्का था हदाने बै हरि ये तो बिलियन हतरा का भी हदला नहीं थी उन्हें हरि एक तमाई विशाल मुदला कितरू ने राजेट मुकद राजेट ने अभी सप्लाई करा एक रजेट सप्लाई करा विशाल मुदल अखितो रजेट अर फिटिंग अन्ट वा आनाने फॉरेन एक्सचेंज इतना दम मुखदूने मे आकनो मम मे औषधे हादनों मुखा दें मम क्लोक्सेसिलीन हदुआना एक अयिंकनो ये प्रोडक्ट लाइन का अयिंकल या फ्लोक्सेसिलीन दान अर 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 गान माई अर दहरिताओ माई एक दाल गियनो मम अलुत अलुत्म निष्पादन लज्जन तो गियनो जनाधिपति तुम्हें सतुतु नहीं गियला मे वगे कीपेक मम गिर मम महदिशाखा मम बला हिटिया इक कि नव तिन्ने दिख कि नव तिन्ने मंदो मे विनिया मे पचगा मे सभापति वर मम मे वील प्रेस कॉन्फरेंस विली लज्जन बेडकर वैद्य वर एक निखम पुद्ध लेखना खमक ने वैद्य वर एक वशे विली लज्जन बेडकर खाली समक्य दिखे अन्न इट पास देंगे साध्य नीना दें मे मे मनुष्य अट मे मे अग्रमाते वर अट मे कैबिनेट पेपर का खदल दीला मेक करानी तुम कैबिनेट टिकट आना आगमे तुम वाशे दाने हेमत मुखद वेला दी गल नमूद मे मेवा उपे अमात्यांश निर्धारण की अन्न मेक मेहमे कत्ती मे कैबिनेट अनुमति अरगनी इवराई इन सा गोल्लो बेडपटन अरगण इतना अखर देसी अक्पी इला इलाकल उपम करगनी अनकोड़ता आंटे ये अखर देसी आप इवे मुहूद गावि मुहूद प्रदेश मुखद मेके अपद्रव्य टीक शुद्ध गल मूदटे आवा अरे इधे मे तरंग मे मे ओमेव मेकल वार्ता तीयनो ये तीयती तम मे कैबिनेट पेपर के यानी अलूद अक्कीनो कल की सीएट हतलिया का हदनो एक एक्सपोर्ट कल बिलियन कद मे कवद करनी वे मे अदम की मे डॉलर बिलियन मेवकन मे उ प्रचार है कैबिनेट पेपर के दी मे कऊद गणने करे डॉलर बिलियन अकरन मुखद फीति बिलती है डॉलर बिलियन एक करना बोलो बैर दिखे हेम अपीटा चेत है ज्ञान शास्त्र मटा चेत है कि डॉलर बिलियन दहायक मंगी लाभ है अभी हेम करने के लिए कुछरा दिखे भाई विशाल मुदला कपीट इतर है एक पोलतेल उत्तम उन्नासल वो पिलिकाकार का पोलतेल खानो अपे सौख्य मात्यांश सौख्य आर सुरक्षित एक के नोवेन एक विधरा क्योंकि मैं पिलिका दिए ना आइए बड़ा पड़ा जनता विशेष मेवा धनवत्कोने वैक्सीन पोलतेल के मुखद मिनीसुंग मेवा पिभोजने मिनीसुंग लिडवली गलवागनी मूलिक मेवे कदि तमुनाशल पुलवंतर मध्यवेदी मंदने मध्यवेल ऐतिकारो कोमकला तमुनाशल मध्यवेदी वे धनवत्कान मेक महापुण्यकर मैं दुपत् अहिंसक मिनीसु मेव काल मेरेन को लिडे हदल इट पास बेहतर वेड़कना पीलिकवा निर्देश वाइद्यवरूरा गणित निर्देश मे चीन एक निर्देश मेघ लोक सौख्य संविधान निर्देश रशिया एक पीलीबंधवीता लोक सौख्य संविधान निर्देश नमूत एक अवश्य सीएलुम एगोलो पर्यवेषण अरवामे इद्री पत्कल तीन दैगोलो मुनोक इद्री पत्कल नहीं मम्मी पे कुलाइन दहाक नॉट आंसर एक उत्तर दी जाने දැන් සෑහෙන නිෂ්පාදනයක් එළිය දෙනවා රජයට මම මම ඒ වෙලාව ඔහොම ඉන්න SPMC එකේ පිළිකා ඖෂධ වලින් විතරක්
තියුණා ලාභය මිලියන 1775 හෙලික ඖෂධ වලින් විතරයි. ඒකන ඔබ හැදු නිෂ්පාදනාගාරේ ඒ කාලය තුරදී නිෂ්පාදනාගාරයම විතරක් නෙවෙයි ඒ වෙලාවේ මම අර මිල නියාමනය කරන්නේ ටෙන්ඩර්ස් වලට දැට් ඔය මම මේ කතාව තියනේ ටෙන්ඩර්ස් වලට වැඩි කරනවා කියලා නේ මිල මේගොල්ලෝ ඒකටත් මිලක් නියම කරා මම බොහෝ ඒවා හැම ඖෂධයම නෙවෙයි අපි ආරම්භ කරා අපේ අන්තිම කාලේ ඒකත් මේක මේව කරන්න ඉතින් ඒ වගේ අපි මං හිතන්නේ මේගොල්ලන්ගෙන් එනවා දැන් රුපියල් බිලියන මං හිතන්නේ විශාල ගණනාවක් ආණ්ඩුවට ලාභයි විදේශ විනිමය නැවතිලා තියෙනවා මොකද හොරණ හදනවා හොරණ කම්හල් ගණනාවක ඒතකොට නුවර හදනවා මං දැක්කා ඔය වර්තමාන රාජ්‍ය ඇමතිවරයා මේ බැසිල් ඇමතිවරයාත් ගෙනිලා මට ඒගොල්ලෝ කිව්වා පැය 6ක් හිටියයි කියලා ඒගොල්ලන්ගේ ඉතුරු ගණුදෙනු මං කතා කරන්නේ නැහැ හරි එතකොට ඒ වගේ කරලා දැන් ඒ තැන් දෙකේම ඒ නිෂ්පාදන හොඳට හැදෙනවා මේ රජයට තමයි ඒක සප්ලයි කරන්නේ ආයිකන ඔබතුමාගේ රජය ඉවත් වෙන කලින් එහි නිෂ්පාදනය ඊළඟව ඔව් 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 දැන් තියෙනවා මේගොල්ලෝ නිෂ්පාදනාගාරයේ විවෘත කරේ ජනාධිපති මමයි ගිහිල්ලා දෙකම එහෙ නුවර එකයි හොරණ එකයි එතකොට බුලත් සිංහල එකයි මේ ඔක්කොම විවෘත කරා මම ඉන්න කාලේ මට මතක හිටියේ තව කීයක් විවෘත කරාද කියලා මට මතක ආ තව කඳානේ කඳානේ එක විවෘත කරා මං ගිහිල්ලා මේ මේවා කළා කොහමරි පහක් හයක් මං විවෘත කරා මං එන්නේ ඉස්සෙල්ලා ඔව් දැන් කියනවා මේ අපි කරපු මේ අලුත්ම එකක් කරලා දැන් අපි නිෂ්පාදනය එළිය ගන්නවා කියලා ඔව් මම එකක්වත් මහත්මයා මට ඉස්සෙල්ලා හිටපු ඇමතිවර කරපු ඒවා මගේ ගානට ගත්තේ නැහනේ මම මට මොකටේ හරිද එතකොට මම ওই සමහර විෂයන් වලදී මම ඒ ඇමතිවරු ඒකට ඒ පැත්තට ඉල්ලුවාමත් මං ඉඩ දුන්නා මොකද මම ඒ තරම් විශාල ගණනාවක් කරලා තියෙන නිසා ඒක ප්‍රචාරය කරාම වැඩිත් එක්ක ඉතින් තව බොරුවට එකක් දෙකක් එහෙම මෙහෙම ඉල්ල ගන්න ඕනේ නැහැ කියලා මං නිකා හිටියා දැන් ඉතින් ඒගොල්ලෝ මේක ප්‍රචාර නෙවෙයි මොනවද මේ නිෂ්පාදනයක් එනකොට මේක ගිහිල්ලා පෙන්නලා මෙන්න අපි දැන් අපි මේක කරනවා අපේ රටේ लुकुम कर्माशाल मंगदू राज्य औषध निष्पादन संस्था बिलियन हतराय हेमास्य मगे काले मूल हदागे न्यूर्त करम ඊළ මං අපි මේ ආණ්ඩුවේ ඉල මාස 3ක් යන්නේ ඉස්සෙල්ලා කොරෝනා කාලෙදිම අගමැතිතුමා ගිහිල්ලා විවෘත කරානේ ඒකේ කීයද කැපෑතිනේ ඒක බිලියන 5යි ඉතින් බිලියන 5ක් හදනකොට කොච්චරක් ෆොරින් එක්ස්චේන්ජ් ඉතුරු වෙනවද මං ඒ වෙලාවේ ඖෂධ වෙළඳ මණ්ඩලයට මං කතා කරා මං එන්න කියලා කිව්වා මගේ ප්‍රතිපත්තිය බිබිලගේ මං කිව්වා ප්‍රතිපත්ති තුනම මං ක්‍රියාත්මක කරනවා එකක් තමයි මිල පාලනය දෙක රාජ්‍ය අංශය ශක්තිමත් කිරීම එයා කිව්වේ මුළු රාජ්‍යංශයට සම්පූර්ණයෙන් බාර දෙන්න කියලා. ඒකේ දා සංගෘතාර්ථිකයක්නේ. ඒක මට කරන්න බෑ. මට හැබැයි ඕනේ තරඟ කරන්නට. එදා රාජ්‍යංශය ශක්තිමත් කිරීම. ඒකින්ද SPM SPC SPMC දෙකම මං ශක්තිමත් කළා. ඒතර තුන්වෙනි එක මං තුනේ ලංකාවේ ඖෂධ නිෂ්පාදනය. මං කිව්වා ඒකත් මං ආරම්භ කරා. හරි? මේක මගේ ප්‍රතිපත්තිය. මේක මේ රජයේ ප්‍රතිපත්තිය පිළිඅරගෙන තියෙනවා. බිබිලේ ප්‍රතිපත්තිය පළවෙනි වට අවුරුදු 45කට පස්සේ. එනිසා මේකෙන් මම වෙනස් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මට කියන්නත් එපා. අද මොකද තමුන්නාතලා මතක තියාගන්න අපේ රටේ ඖෂධ නිෂ්පාදනය කරන්න මහාචාර්ය බිබිලේ ඇදුවාම නැවැත්තුවා. නැවැත්තුවේ කවුද ඉස්සෙල්ලාම ආවා? ඇමරිකන් තානාපති. මැතිනිව හම්බෙන්නේ. ඊට පස්සේ ඇමරිකන් කම්පැනි ඔක්කොම ආවා ලංකාවට. ඇවිල්ලා ලංකාවට බෙහෙත් සප්ලයි කරන කට්ටිය ඇවිල්ලා ඉතින් ලංකාව පොඩි වුණාට ලංකාව හොඳ වෙනද පොලක්. ඒ මොකද රජයට ගන්නවනේ බිලියන ගානක බෙහෙත්. ඒක එක ස්ටොක් එකේ වෙන රටවල වල නිදහස් සෞඛ්‍යයක් නැහැනේ. ඒක ඉඳ හැමතැනම පුද්ගලික අංශයෙන් දෙන තික විතරයිනේ. එතකොට මේකේ ලොකු වෙළඳපොළක් තියෙනවා. ඒගොල්ලෝ ඇවිල්ලා මැතිනට කිව්වා ඔයගොල්ලෝ හදන්න එපා. ඕගොල්ලොන්ට සාධාරණ ගානකට අපි දෙනවා ඖෂධ. මේකට අත ගහන්න එපා. මේක බොහොම අමාරු වැඩක් කියලා බය කරා. කියලා එතනින් නැවතුණා. ඒ නිසා බිබිලට ඒක කරගන්න හම්බුන්නේ නැහැ. එතකොට මම මේක කරලා මං කිව්වා වෙළඳ මණ්ඩලයට තව අවුරුදු 5ක් යනකොට මේ ලංකාවේ 90%ක් විතර ඖෂධ අපි හදනවා. කොටසක් තියෙනවා ඖෂධ ඒවා හදලා වැඩක් නැහැ. ඒකට පොඩි වෙළඳ පොලක් තියෙනවා. ඒකට වියදම් කරන ගාන කවුරුවක්වත් එන්නේ නැහැ වියදම් කරන්න. ඒකට තියෙන මාකට් එකේ ඉඳ ආණ්ඩුවට සප්ලයි කරන්න. මං කිව්වා 90%ක් විතර අපි ඉතුරු ඒවා ඔක්කොම හදනවා.
එදාට මට බනින්න එපා ඔයගොල්ලන්ගේ බිස්නස් මම නැති කරයි කියලා. ඒ නිසා ඔයගොල්ලෝ ඔක්කොම ඔය බයින් ඇන්ඩ් සෙලින් කතාව පැත්තක තියලා ලේසි ක්‍රමයට මුදල් උපේම පැත්තක තියලා ඔයගොල්ලෝ හැමෝම නිෂ්පාදනාගාරයක් ආරම්භ කරා. ඖෂධ කීපයක් පටන් අරගන්න හැම එක්කෙනා. දැන් මේක මම දැන්මම අවවාදය කරනවා මොකද අනාගතයේ දවසක මට බනින්න එපා අපේ මෙච්චරක් රස්සාව නැති වුණා අපේ මෙච්චරක් සේවකයෝ නැති වුණා මේ ඔක්කොම නැති වුණේ රාජවිසේන රත්නගේ වැඩ පිළිවෙල නිසා එයා කෙලින්ම ආණ්ඩුවත් එක්ක මේවා කරන්න පටන් ගත්තා කියලා මට දොස් කියන්න එපා කියලා. ඉතින් ඒ අනුව තමයි ඒගොල්ලෝ පටන් අරගත්තේ ඔය.